සිංහල ටෙක් එකේ YouTube channel එකට අදත් ඔයාලා හැමෝම හයිබෝන් කියලා පිළිගන්නවා. ඉතින් මේ වීඩියෝ මම ඔයගොල්ලොත් එක්ක කතා කරන්න ලැස්ති වෙන්නේ දැන්ට ලෝකයේ තියෙන වේගෙම charge වෙන ස්මාර්ට්ෆෝන් එක ගැන. එහෙනම් අපි යමු අද වීඩියෝ එකට. ඉතින් ඔයාලට දන්නව ඇති පසුගිය අවුරුදු දෙක තුන ඇතුළත ගොඩක් දුරකථන සමාගම් ඒගොල්ලන්ගේ දුරකථන වලට ෆාස්ට් charging පහසුකම ලබා දුන්නා කියලා ඔයාලට හොඳටම මතක ඇති. ඉතින් මේ වෙනකොට 30V ෆාස්ට් චාර්ජර් වල ඉඳන් 65V ෆාස්ට් චාර්ජර්ස් දක්වා බොහෝ දුරකථන නිෂ්පාදකයන් භාවිත කරනවා අපිට දැක ගන්නට ලැබුණා. ඉතින් මේ වසරේ ෆාස්ට් චාර්ජින් ඔප්ෂන් එකත් එක්ක සමග නිකුත් වුණ ස්මාර්ට්ෆෝන් වල වේගයෙන්ම චාර්ජ් වෙන ස්මාර්ට්ෆෝන් එක මොකක්ද? ඉතින් මේ ගැන Android Outdoor Web අඩවිය විසින් කරන ලද සමීක්ෂණයකට අනුව දැනට ලෝකයේ වේගයෙන්ම චාර්ජ් වෙන ස්මාර්ට්ෆෝන් එකකට ඔවුන් හඳුන්වන්නේ Realme X15 Pro 5G කියන ස්මාර්ට්ෆෝන් එක. ඉතින් මේගොල්ලෝ මේ සඳහා ෆෝන් එක බැටරි එක 100% චාර්ජ් වීමට ගත වෙන කාලය ඇතුළින් තමයි මේ තීරණය කරලා තියෙන්නේ. ඉතින් දැන් අපි පොඩ්ඩක් බලමු දැනට තියෙන top 5 fast charging devices මොනවද කියලා. ඉතින් පළවෙනිට තියෙන ස්මාර්ට්ෆෝන් එක තමයි Realme X15 Pro 5G කියන ස්මාර්ට්ෆෝන් එක. ඉතින් මේ ෆෝන් එකත් එක්ක 65V ෆාස්ට් චාර්ජර් එකක් හම්බ වෙනවා. මේ ෆෝන් එකේ බැටරි එක සම්පූර්ණයෙන්ම චාර්ජින් එක ගත වෙන්නේ මිනිත්තු 38ක කාලයක් කියලා තමයි AI සඳහන් කරලා තියෙන්නේ. ඉතින් දෙවෙනි ස්ථානයේ තියෙන්නේ Oppo Find X2 Pro කියන ස්මාර්ට්ෆෝන් එක. ඉතින් මේ ස්මාර්ට්ෆෝන් එකත් එක්ක අපිට හම්බ වෙන 65V ෆාස්ට් චාර්ජර් එකක්. ඉතින් මේ ෆෝන් එක චාර්ජ් වෙන ගත වෙන්නේ මිනිත්තු 43ක කාලයක් කියලා තමයි AI මේ විදිහට සඳහන් කරලා තියෙන්නේ. ඉතින් තුන්වෙනි ස්ථානයේ තියෙන Xiaomi Mi 10 Pro කියන ස්මාර්ට්ෆෝන් එක. ඉතින් මේ ෆෝන් එකත් එක්ක අපිට හම්බ වෙනවා 15V ෆාස්ට් චාර්ජර් එකක්. ඒ වගේම මේකේ බැටරි කැපැසිටි ගත්තොත් මිලියන් පව 4000ක් විතර වෙනවා. ඒ වගේ තමයි මේක 13V wireless fast charging option එකත් අපිට ලබා දීලා තියෙනවා. ඒ වගේම හතරවෙනි ස්ථානයේ තියෙන්නේ Realme X3 Super Zoom කියන ස්මාර්ට්ෆෝන් එක. ඉතින් මේ ෆෝන් එකත් එක්ක අපිට 13V fast charger එකක් හම්බ වෙනවා සහ මේ ෆෝන් එකේ බැටරි කැපැසිටි එක ගත්තොත් මිලියන් පව 4200ක් පමණ වෙනවා. ඒ වගේම පස්වෙනි ස්ථානයේ තියෙන්නේ OnePlus 8 Pro කියන ස්මාර්ට්ෆෝන් එක. ඉතින් මේ ෆෝන් එකත් එක්ක අපිට 13V fast charger එකක් හම්බ වෙනවා සහ මේ ෆෝන් එකේ බැටරි කැපැසිටි එක ගත්තොත් මිලියන් පව 4510ක බැටරි එකක් අපිට මේ ෆෝන් එකේ බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් ඔයාලා දකින්න ඇති මේ ස්මාර්ට්ෆෝන් අතර අපිට Samsung device එකක්වත් බලා ගන්න හම්බුනේ නැහැ. ඉතින් අපිට Samsung device එකක් බලා ගන්න පුළුවන් වුණේ 7 වෙනි ස්ථානයේ. ඒ තමයි Samsung Galaxy S20 Ultra ෆෝන් එක. ඉතින් මේ ෆෝන් එක charge වෙන්න මිනිත්තු 64ක් කාලයක් ගත වෙනවා සහ මේ ෆෝන් එකේ බැටරි කැපැසිටි එක ගත්තොත් මිලියන් පව 5000ක ප්‍රමාණයක් වෙනවා. ඉතින් ඒ වගේම තමයි iPhone එකක් නම් අපිට මේ fast charging devices අතර දැක ගන්න පුළුවන් වෙන්නේ නැහැ. දැන් අපි පොඩ්ඩක් කතා කරමු fast charging වල අනාගතය ගැන. ඉතින් ඔයාලා දන්නවා ඇති අද වෙනකොට රිලීස් වෙන ගොඩක් devices 5G වෙනවා. ඉතින් ඒ වගේම තමයි දැන් සෑම දුරකථන නිෂ්පාදකයෙක්ම බැටරි ලයිෆ් එක ගැන ලොකු අවධානයක් යොමු කරලා තියෙනවා. ඉතින් මේත් එක්ක බලද්දී අපිට හිතා ගන්න පුළුවන් වුණා ඉදිරියේදී දැන් තියෙනට වඩා ලොකු බැටරි කැපැසිටි සහිත දුරකථන පැමිණීමත් සමග ෆාස්ට් චාර්ජින් ස්පීඩ් එකත් ඒ හා සමානව වැඩි කිරීමට ඔවුන් කටයුතු කරන්න ඕනි කියලා. ඉතින් යාළුවනේ වීඩියෝ එක මෙතනින් ඉවරයි. බොහොමත්ම ස්තුතියි මේ වීඩියෝ එක බැලුවට. ඉතින් මේ වීඩියෝ එකේදී අපි කතා කරේ ලෝකයේ දැනට තියෙන වේගවත්ම ෆාස්ට් චාර්ජින් ඩිවයිස් කිහිපයක් සහ දැනට ලෝකයේ තියෙන වේගයෙන්ම චාර්ජ් වෙන ස්මාර්ට්ෆෝන් එක ගැන. ඉතින් මේ වගේ වීඩියෝස් දිගටම නරඹන්න පහළ තියෙන රතු පාට subscribe කියන බටන් එක press කරලා එකතු වෙන්න අපේ channel එකත් එක්ක. ඒ වගේම ඊට පැත්තේ තියෙන bell icon එක click කරොත් තමයි අපි වීඩියෝස් එක දාපු ගමන් notification එකක් ගෙන්න ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම වීඩියෝ එක like කරන්න, comment කරන්න, ඔයාගේ නොදන්න යාළුවන්ට බලන්න මේ වීඩියෝ share කරන්න. එහෙනම් අපි තවත් වැදගත් වීඩියෝ එකකින් හමු වෙමු.